ඉතින් අද සියලුම දෙනාව සාදරයෙන් පිළිගන්නවා අපි නොදන්න ලංකා ඉතිහාසයේ YouTube channel එකට. අද මම කතා කරන්න යන්නේ ලෝ වටා ප්‍රෝග්‍රෑම් එකේ දෙවෙනි එපිසෝඩ් එක. අද මම මේ එපිසෝඩ් එකෙන් කතා කරන්න යන්නේ එක්තරා මාලිගා සංකීර්ණයක් ගැන. ඉතින් ඕගොල්ලන්ට මේ මාලිගා සංකීර්ණය බලන්න ඕන නම් අනිවාර්යයෙන්ම ඕගොල්ලන්ට චීනට යන්න වෙනවා. ඉතින් මේ මාලිගා සංකීර්ණය පිහිටලා තියෙන්නේ චීනයේ. මේ මාලිගා සංකීර්ණය වැදගත්කම ගැන කෙටියෙන් පැහැදිලි කරොත් මේ මාලිගා සංකීර්ණය ඉදි කරලා තියෙන්නේ චීන අධිරාජ්‍ය සමයේ, ඒ කියන්නේ අවුරුදු දහස් ගණනකට පෙර. ඉතින් මේකේ තියෙන වැදගත්කම තමයි මේ චීන අධිරාජ්‍ය සමයේ මේ නිපදවා ඇති මේ මාලිගා සංකීර්ණයට චීන අධිරාජ්‍ය සමයේදී කාටවත් යන්නට නොහැකි වෙන පරිදි තහනම් කරලා තියෙනවා. ඒ වගේම මේ මාලිගා සංකීර්ණයේ ගොඩනැගිලි 980ක් තියෙනවා වගේම කාමර 8700ක් පමණ පිහිටලා තියෙනවා කියලා සඳහන් වෙනවා. ඉතින් මේ චීනයේ පිහිටලා තියෙන මේ මාලිගා සංකීර්ණය ප්‍රංශයේ ලූව මාලිගා සංකීර්ණය වගේ 3 ගුණයක් පමණ විශාල වෙනවා. ඉතින් මේ මාලිගා සංකීර්ණය මොකද්ද? එයි මේ මාලිගා සංකීර්ණය චීන අධිරාජ්‍ය සමයේදී තහනම් කරේ. ඉතින් මේ සියලුම දේවල් අපි වීඩියෝ එකට ගිහලාම කතා කරමු. අපේ රටේ මිනිසුන් පමණක් නොව චීනයේ බොහෝ දෙනෙකුට නොදන්නා මාලිගා සංකීර්ණය චීනයේ බීජිං නගරයේ පිහිටා ඇත. චීන අධිරාජ්‍ය සමයේදී සාමාන්‍ය ජනතාවට කිසි දවසකවත් විවෘත නොවුණු මේ මාලිගා සංකීර්ණය හඳුන්වන්නේ තහනම් නගරය ලෙසයි. ප්‍රංශයේ ලුව මාලිගාවෙන් 3 ගුණයක් විශාල මේ තහනම් නගරයේ වර්ග අඩි 77,50,000ක බිම් ප්‍රමාණයක සාදා ඇත. කම්කරුවන් ලක්ෂ 10ක් පමණ මේ මාලිගා සංකීර්ණය නිම කිරීමට දායක වූ බව පැවසේ. මෙම තහනම් නගරයේ අපට දැක ගන්නට පුළුවන් ගොඩනැගිලි 980ක් වගේම කාමර 8700ක්. ලෝකයේ දැනට ප්‍රථම වතාවට මධ්‍යතන යුගයේ ලීයෙන් තැනූ හොඳම ගොඩනැගිලි සංකීර්ණය වන්නේ මේ තහනම් නගරයයි. නමුත් වර්තමානයේදී මෙම මාලිගා සංකීර්ණයේ ගෘහ නිර්මාණ ශිල්පවල සුළු වෙනස්කම් සිදු කොට ඇත. මෙම තහනම් මාලිගාවට ඇතුල් වන්නට දොරටු 9ක් තියෙනවා වගේම ප්‍රධාන මාලිගා පරිශ්‍රයේ ඉදිරිපස එලිමහන් රාජසභා මන්දිරයක් දැක ගන්නට පුළුවන්. විශේෂ දිනයන්හි රජතුමන් මහජනතාවට දැකගත හැක්කේ මෙම රාජසභාවේදී වේ. මෙම රාජසභාවේ එලිමහනේ කිසිදු ගසක් නොමැති අතර නමුත් ඇතුල් වන්නට ගස් රාශියක් දැක ගන්නට පුළුවන්. මෙලෙස එලිමහනේ ගස් නොමැති වීමට ප්‍රධානතම හේතු වී ඇත්තේ ගසක් ආධාරයටගෙන සතුරන්ට රජතුමාට එරෙහිව ප්‍රහාරයක් එල්ල කළ හැකි බැවිනි. වසර ගණනාවක් විවිධ රජවරුන් භාවිතා කළ පෞරාණික විශාල වටිනාකම් සහිත භාණ්ඩ මෙම තහනම් නගරයේ දැක ගන්නට පුළුවන්. ලෝකයේ වැඩිම ඓතිහාසික කලාකෘති රාශියක් දැක ගන්න ලැබෙන්නේ මෙම තහනම් නගරය තුල ඇති කෞතුකාගාරය තුලයි. නමුත් අද වන විට මෙම කෞතුක වස්තුන් සමහරක් බටහිර රටවල වගේම තායිවානයේද දැක ගන්නට පුළුවන්. චීන අධිරාජ්‍ය සමයේදී බීජිං නගරය ආක්‍රමණය කළ කොල්ලකරුවන් මෙම කලාකෘති ඒ රටවලට ගෙන ගොස් ඇත. ජපන් ආක්‍රමණය වෙන අවස්ථාවේදී චීන රජය විසින්ම මෙම කලාකෘතිවල ආරක්ෂාව සඳහා තායිවානයට ගෙන ගොස් ඇත. යුවාන් රාජවංශී රජවරුන්ද තම මාලිගය නිර්මාණය කොට තිබුණේද මෙම තහනම් නගරයේ පිහිටා තිබෙන බිමිහි වේ. එය සාදන්නට පර්සියානු ගෘහ නිර්මාණ ශිල්පියෙකු විසින් අරාබි ශෛලියෙන් නාන කාමරයක් නිර්මාණය කර තිබේ. එම කුඩා මාලිග ඉවත් කොට තහනම් නගර නිර්මාණය කරන්නට අණ ලබා දු මින් රාජවංශයේ යොංගල් අධිරාජ්‍යයා එය ශාලාවක් ලෙසට තහනම් නගරයට එක් කරන්නට කටයුතු කර ඇත. මෙම මාලිකා සංකීර්ණයේ වහලවල්ද නිර්මාණය කර ඇත්තේ මහා අමුතුම විදියකට. එක කුරුල්ලෙකුටවත් පයි තියන්නට නොහැකි වන අයුරින් තමයි මේ මාලිකා සංකීර්ණයේ වහල සාදා ඇත්තේ. මෙම තහනම් නගරය ආරක්ෂා කරන්නට වර්තමානයේදී ස්වේච්ඡාවෙන් මිනිසුන් විශාල පිරිසක් ඉදිරිපත්ව තිබෙනවා. කෙසේ වෙතත් ලෝකයේ වගේම චීනයේ වටිනාකමින් වැඩිම මාලිකා සංකීර්ණය වන්නේ මේ තහනම් මාලිකා සංකීර්ණය වේ. ඉතින් අද මම ලෝ වටා ප්‍රෝග්‍රෑම් එකේ දෙවෙනි එපිසෝඩ් එකකින් චීනයේ බීජිං නගරයේ මේ පිහිටලා තියෙන තහනම් නගරය ගැන ඉතාම සාර්ථකව පැහැදිලි කරා. ඉතින් මේ වගේ ලෝකයේ මෙන්ම ශ්‍රී ලංකාවේ ඉතිහාසාත්මක වීඩියෝ බලන්න ඕන නම් සහ තවත් රසවත් වීඩියෝ බලන්න ඕන නම් තවමත් මගේ YouTube channel එක. ඒ කියන්නේ අපි නොදන්න ලංකා ඉතිහාසයේ YouTube channel එක තාමත් subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අනිවාර්යයෙන් මෙහා පැත්තෙන් තියෙන bell icon එකත් අනිවාර්යයෙන් click කරගෙන යන්න. ඉතින් මගේ official Facebook page එක ඒ කියන්නේ අපි නොදන්න news.lk Facebook page එකටත් අනිවාර්යයෙන්ම like එකක් දාගෙන යන්න. ඉතින් මම ශ්‍රී ලංකාවේ ඉතිහාසය වෙනුවෙන් නිර්මාණය කරපු අපේ ශ්‍රී ලංකා ඉතිහාසය රැකගනිමු ඒ Facebook group එකටත් අනිවාර්යයෙන්ම join වෙන්න, අනිවාර්යයෙන්ම සම්බන්ධ වෙන්න. ඉතින් මේ වීඩියෝ හොඳ නම් අනිතට share කරන්න, අනිවාර්යයෙන්ම like එකක් දාගෙන යන්න. ඉතින් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන comment section එකට අනිවාර්යයෙන්ම වගේ අදහස ඉදිරිපත් කරන්න. ඉතින් අදට ලෝ වටා ප්‍රෝග්‍රෑම් එකේ තවත් එපිසෝඩ් එකකින් හමු වෙන බලාපොරොත්තු වෙමින් අදට අපි නොදන්න ලංකා ඉතිහාසයේ YouTube channel එකකින් සමුගන්නවා.